I'm going to Tech Bro YouTube channel එකේ brand new interesting episode එකකට. ඉතින් මුලින්ම sorry කියලා පටන් ගන්නවා වීඩියෝ එක. මට මාසයක් යනකම් වීඩියෝ එකක් දාගන්න බැරි වුණා. මාසෙකට කියන්නේ මාසෙකටත් වැඩි මාසෙ දවස් 2-3ක් වගේ යනකම් මට වීඩියෝ එක අප්ලෝඩ් කරගන්න බැරි වුණා. ඉතින් classes තිබ්බා. ඒවත් එක්ක classes school ඒවත් එක්ක වීඩියෝ එක අප්ලෝඩ් කරගන්න බැරි වුණා. ඉතින් මම ඔයාලට මේ වීඩියෝ එක පොඩි පොරොන්දුවක් කරනවා. සති දෙකක් ඇතුළත අනිවාර්යයෙන්ම වීඩියෝ එකක් දානවා. ටෙක් ගැන නැති වුණත් TV series review එකක් හරි මගේ channel එකේ මම දානවා. ඉතින් දැන් ඒව වැඩක් නැහැ. දැන් මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ කොහොම විශේෂයෙන්ම YouTubers ලට content creators ලට pro editors ලට වගේ ගොඩක් වැදගත් ගොඩක් කට්ටියට රික්වෙස්ට් කරලා තිබ්බ මේක ගැන. ඉතින් දාගන්න බැරි වුණා. කොහොම හරි වීඩියෝ එකක් මේක රෙකෝඩ් කරගන්නෙත් මාසෙකට විතර පස්සේ මේක දාද්දි තව දවස් 2-3ක් එඩිට් කරලා නමනම් කරද්දි ඊට පස්සේ මේ වීඩියෝ එකෙන් හරි අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ වන්ඩේෂා Filmora X වල ස්පීඩ් ඇන්ඩ් ස්ලෝ මෝෂන් ගැන. ඉතින් මේ වන්ඩේෂා Filmora X වීඩියෝ සීරීස් එක පොඩ්ඩක් නැවතිලා වගේ තිබ්බේ. ඊට පස්සේ මම කරේ නිකන් ඉෆෙක්ට්ස් වගේ ගැන Premiere Pro වගේ ඒව ගැන තමයි කරේ. ඉතින් ඒක ආයෙත් කලින් ගන්න තමයි මේ වීඩියෝ එක අරගෙන ආවේ. හරි අපි වැඩි කතා බහ නැතුව වීඩියෝ එකට යමු. වීඩියෝ එකට යන කලින් මතක් කරනවා මගේ YouTube channel එක ඔයාලා තාම subscribe කරන්න නැත්නම් අනිවාර්යෙන් channel එක subscribe කරන්න. හරි අපි වීඩියෝ එකට යමු. Filmora X එක open කරන් පස්සේ ඔයාලා මෙන්න වගේ interface එක තමයි එන්නේ. project library එක මෙතන project library එක තියෙනවා. මෙතන new project the open project කියන ඉතින් මෙතන software නම තියෙනවා. මෙතන ratio එක තියෙනවා. ඒකට මෙන්න මේක වන්ඩේෂා කියන එක දෙන්න දීලා ඔයාලා new project කියන එක තෝරගන්න ඕනේ. හරි ඉතින් මේකේ interface එක වලට මෙන්න මේ විදිහට තමයි බලාගන්න පුළුවන්. ඊට පස්සේ අපි මෙතෙන්ට වීඩියෝ එකක් import කරගන්න ඕනේ. ඒකට මම මෙතන මේ sample video link මෙන්න මේ travel 1 කියන වීඩියෝ එක මේකට import කරනවා. ඊට පස්සේ මේක අවශ්‍ය ගන්නට හදාගන්න පුළුවන් timeline එක අපිට zoom කරලා drag කරලා ඊට පස්සේ ඔයාලට මේකේ slow and speed motion එක බලා ගන්න මෙන්න මෙතන tool palette එකක් තියෙනවා. ඉතින් මේකෙදී uninstall එකක් තියෙනවා. ඒකෙදී මේක අයින් වෙනවා සම්පූර්ණයෙන්ම ඔයාලට බලා ගන්න පුළුවන්. මම මේක අයින් දාගන්නවා. ඊට පස්සේ crop කියලා එකක් තියෙනවා. ඒකෙදී අපේ වීඩියෝ එක crop කරගන්න තියෙන්නේ. ඊට පස්සේ අර බලන්න පුළුවන් මෙන්න නිකන් ක්ලොක් එකක් වගේ අයිකන් එකක් තියෙනවා. මෙන්න මේකෙදි මේ ක්ලික් කරන් පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙතන custom speed slow කියලා එකක් තියෙකේ ratios ටිකක් දීලා තියෙනවා. ඊට පස්සේ fast normal freeze frame reverse කියලා. ඊට පස්සේ අපිට මේකේ අපිට අවශ්‍ය ගන්නට හදාගන්න මේ custom speed කියන එකට යනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ටැබ් එකක් තමයි open වෙන්නේ. එතෙන්දී ඔයාලට ඉස්සෙල්ලම ඔයාලා කරන්න ඕනේ ඔයාලට මම මේක ඉස්සෙල්ලම ස්පීඩ් කරන විදිය කියලා දෙනවා. මෙන්න මේ 1.0 තියෙන එක ටිකක් වැඩි කරගන්න. ඔයාලට අවශ්‍ය ගන්න කියලා හිතන වැඩි කරගෙන ඕකේ දෙන්න. ඊට පස්සේ බලන්න පුළුවන් අපේ මේ වීඩියෝ එක පොඩි වුණා සහ ඒකට ඉන්නේ මේ රතු පාට පොඩි ග්‍රේඩ් ලයින් එකක් ඒ කියන්නේ ඒක ස්පීඩ් මෝෂන් වෙලා කියලා. ඊට පස්සේ අපිට ඕන ආයි ටයිම්ලයින් එක දික් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි අපේ වීඩියෝ ප්ලේ කරලා බලමු. ඒ කියන්නේ ඔයාලට බලන්න පුළුවන් කිවර වෙන්නත් කලින් ඉක්මනටම යනවා. අපේකින්ද ඔයාලට මේක ස්පීඩ් වුණා කියලා පෙන්නන්න මේක තව පොඩ්ඩක් අඩු කරගමු. අන්න ගන්නට වගේ තියමු. තියලා මම මේක රෙන්ඩර් කරනවා නැත්තම් බලගන්න බෑ හරියට. හරි අපි ප්ලේ කරලා බලමු. ඔයාලට බලන්න පුළුවන් ඉක්මනටම ගියා. හිතුවටත් වැඩිය ඉක්මනටම ඉවර වුණා. ඊට පස්සේ අපි මේ බලමු මේක ස්ලෝ කරගන්න විදිය. ඊට එතෙන්දි මට යන්න නැත්නම් ඔයාලට පුළුවන් මේක normal කියන එකට ගිහිල්ලා මේක free size එකටම හදාගන්න. කියන්නේ කලින් තිබ්බ duration එකටම වෙනස් කරගන්න. ඊට පස්සේ ආයි අපි යමු මේකට. දැන් අපි මේක slow කරගෙන බලමු. මෙන්න මේ ගන්නට වගේ slow කරලා බලමු. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේ time එක දික් වුණා. ඒ කියන්නේ මෙන්න මේ ගොඩක් මේක දික් වුණා. ඊට පස්සේ ඔයාලට මෙන්න බලා ගන්න පුළුවන් purple line red line එකක් උඩ තියෙනවා slow ඒ percentage එකත් එක දීපු. ඊට පස්සේ මේක play කරලා බලුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් මේක ගොඩක් slow කියලා. මෙන්න මේ විදිහට ඔයාලගේ intro එකට නැත්නම් ඕන film එකකට ඕන එකට මේ Filmora වලින් speed and slow motion එක හදාගන්න පුළුවන්. ඉතින් මේක පොඩි වීඩියෝ එකක්
ආයි සෝරි කියලා කියනවා මාසයක් විතර යනකම් වීඩියෝ එකක් අප්ලෝඩ් කරගන්න බැරි වෙච්ච එක ක්ලාසස් ස්කූල් ඒවත් එක අප්ලෝඩ් කරගන්න බැරි නා ඉතින් අද වීඩියෝ එකේ මෙච්චරයි තවත් දවසක තවත් වීඩියෝ එකක් හැමෝම ගිහින් එන්නම් බයි